kebilit ting deng yanavanam huda. Right, mana manikang udin ya nama? Paham aku. How to make popcorn? Homemade popcorn. Sami popcorn packet tak kiri deh. Popcorn packet tak ada tiada sih. Sih ya, ilah bay. Alleng ya kayu packet tak kiri ane. Ini ada buah ne? Yala, kalau ke popcorn ada agan, kana api. Enna, dawas gana king. Hello, lu anak mana dia ready pura? Kana kaya mereka. Tahu program TV ke? Anu ada istirahat atau tuh mage? Oh, mesumadar program ini kan ada kerai ya, nawa. Istirahat kan itu, memang apiksa karena nona anitte darma tahu ya, kayak jiwa tuh minusur ya, tapi bau tuh darshan ya tuh li. Oh, mana? Batte kan kilometer sih ya, kayak vidal apa? Mah, heli itu apa? Mah dia nih? Ya? Mesenya ke bukti ini nih aja. Dansal dia nih, deh. Mereka nang awas sama dansal. Lasten parisur bahasa dia ini kohingi at lastenai. Dengi ding orang lagi at dekat tak kini mah roti kade at tak kini mah. Alia end deh dah la edda lagi. Hari onnya ada lasan rasa. Nenek ganggi salah ni dah kat te. Metana kat te apa? Onnya ini ada. Ami ke camp ke apa? Iting eh mana mana iting make mana sebuah be. Ya. Entah kota keep atau aku meeting. Ali bata kerana mengi ting pan darah dekai gana kita villa dekba. Seni hukum mak kaya gana kepala ini. Jadi dia kena dengan itu lesi ya na. Api lesi no na. Mana meni gana? Mena api lesi la patang kamu ada lasan dosa. Bohong istu itu tau pot dengan kamu. Kau ni tin kopi ke bila, ah? Rata ini ke ala kala, kopi ke bila? Noodles ke ala kala. Try ke demo? Dalam sepatang kan ada ma? Balap orang tu, ini mana ma dalam sepatang kan, mana udah sini kedeng. Yang nama dah mehari ok ke maintain kerang hitiya, camp kerang hitiya ok ke ma? Udah kaya gila. Mana be udah kan ni ane potu ni. Kotuak. Bati. Bermalah ada lain aku dah make itu tu nak ane. Dukun deh kan. Meni kangga kau. Yar kan deh berada. Berada ni. Mang kau mana jadi nundu sahaja. Adan adan yang kedai? Naya kan, faham ni. Si itu ada ingatan lah, jadi kau ingat apa yang ada ni? Naya nol sekarang pasti hampir nol. Roti ni, padi kelal. Naya, cutak padi kelal. Kamu makan no? Mata tadai. Oh, ada makan. Ini makan ber roti. Ber kalau lagi no. Roti yang ada butuh apa belua? Apa yang awak sedia bal?
වැඩ ටික ඉවර කරගෙන මෙතන අස් කරලා අපි මෙතනින් පිට වෙනවා හැමෝම හතරගමට හරි අපි මේ අහලා බලමු උදේම මේ මල්ලිගේ සින්දුවක් ඉරාජ් කොතනද නමෝ තෙදවරන් දිවස් පස්වන් දහසකට කරුණා කරගන්ට යහපති මේ ශ්‍රී ලංකා දීපේ නරලෝ වින කටිනුන් දිව්‍ය නේත්‍රා වෙන්දක දක එහි නොවින්ද මහා සියඹලා වෘක්ෂයෙන් දිව්‍ය විමානයට බැස යන්ට යහපති කැබිලිත්තේ දෙයි හාමුදුරුවනේ කැබිලිත්ෙන් දැන් යනවා නම් හුදා කැබිලිත්ෙන් දැන් යනවා නම් හුදා සියඹලා මුදුනින් උබගේ භවනෙන් නික්මෙනු කල්තියා සුරිඳුනි ඔබගේ අනුහස් බලපවා මිනිසුන් විකුණයි බොරුවෙන් විකුණයි ඉහළම ලන්සුලා පරදයි යකු පවා නපුරුයි මනුසතා පොළොව හඬනා වේදනාවක උණුසුසුම් මගේ ඇඟිලි දවනා අකුණු ගිගුරුම් විලාපය මැද රාජසිංහ නටඹුන්ව වැටුණා මලානික පුල තිසි අහස යට අපේ ප්‍රේමය හිස ගසා දමලා මගේ සුගලා වියන් මතුදා සමුදුරින් එතෙරකට නික්මෙනවා සමුදුරින් එතෙරකට නික්මෙනවා නුඹේ මතකය දවාලන්නට මගේ සුසුමත් නිවාලනු නොහැකි මිරිඟුවෙන් අසිපතෙන් මද නල දෙකඩ වෙන්නට කපා හෙලනාවි යකුන් දමනය කරාලන්නට මහා මායම් මතුරනා දේවි නොදැක ඉන්නට හැකිද මාට මගේ සිත් රජ දහන මායාවි මගේ සිත් රජ දහන මායාවි ඊළඟ වසක ඔරිජිනල් සින්දු වහලා ආන්න කියනවා ආයි තින් මෙතන හොඳ වැඩ ටිකක් එනවා හෙලෝ අයියා මයි නේම් ඉස් රජිත් නාලක තෙන්නකෝ මයි විලේජ් ඉස් කඹුරු පිටි වට් ආයි ඩුයින් හියර් යාල සපාරි වෝටර් සප්ලයිස් ආ රයිට් හරි මෙතන වෙන්නේ මේ යාල සෆාරි කරන අයට මේ වන්දනා නඩවලට මේ ජල ප්‍රවාහන ඒ කියන්නේ ජලය බෙදා දෙනවා ඉතින් එන බැතිමතුන්ට සහ යාල සෆාරි මේ වලට ඒක තමයි මෙතනින් කරන්නේ රයිට් ඉතින් හොඳ වැඩක් අපි අගය කරන්න ඕන වැඩක් දැන් බලන්න මේ නඩ කොච්චර ඉන්නවද කියලා මේ හැමෝටම ඉතින් මෙයාලා මේ වතුර සප්ලයි කරනවා ඉතින් තිබහට වතුර බිඳක් කියන්නේ ඇත්තටම මිනිහෙක්ට ජීවය ඈ රයිට් ජය වේවා Thank you so much රයිට් wish you all the best රයිට් අපි වරහණයෙන් පිටත් වෙනවා ලස්සන දවසක් වුණා මැණික් ගඟ ඉන්නේ අපි හිටියේ ඉතින් හමුදා කැම්ප් එකේ සහෝදරයෝ ටික අපිට ගොඩක් උදව් කරා රයිට් අපි මෙතනින් ඉදිරි ගමන ආරම්භ කරනවා දැන් අපිට ළඟයි උදේම මේ පිට උනේ 9ට විතර අපි බලමු දැන් මැණික් ගඟ උඩින් තමයි යන්නේ මේ මෙච්චරලා හිටියේ මැණික් ගඟට යටින් අයින දෙකේනේ දැන් අපි යන්නේ පාරමක් තියෙනවා ඇදෙනින් උඩින් ඊයේ රෑලිය මෙන්න මෙතනට මේ එතකොට තමයි වෙඩි ගහලා දෙකයි දෙකයි කාලයි මෙතනට ආවා රයිට් ඔන්න මැණික් ගඟ උඩින් යනවා පාලමක අපි නෑවේ හර හරියේ ඊයර අද උදේ මොන හේදුවේ හරියේ මේ දවස් ඉවරනකම් මේ බැතිමතුන්ගෙන් මේවා පිරලා යනවා අපි ඉතින් එයාලගේ වන්දනා ගමනක් අතරේ අපි ලස්සන ට්‍රැවල් එකක් දාගත්තා එයාලගේ වන්දනා ගමනක් අතරේ අපි ලස්සන චාරිකාවක යෙදුණා ඉතින් ලස්සන හරියක් අද ඇවිල්ලා කට්ටිය නවතිනවා ඒ අතර අපි යනවා
මං එහෙම දෙන්නෙත් නෑ කොහමද ඒක කොහේරි ගමනක් ගියත් මගේ බෑග් එක මගේ ළඟ තියන්න ඕන මට ඒක පොඩි උණක් වගේ මොකද සියල්ල මගේ මේකනේ තියෙන්නේ මේ ගමනේදී ඒ වගේම ඉතින් මට අවශ්‍ය කරන පවර් බෑන්ක් එකක බැටරි බැස්සොත් එතකොට මේ මෙමරි කාඩ් එකක් මාරු කරගන්න ඔය වගේ අවශ්‍යතාවයන් තියෙනවානේ ඉතින් ඒක මං ඉතින් හිතාගත්ත මේ ගමන මගේ විශ්වාසයෙන් මට පුළුවන් කියන විශ්වාසයෙන් මම මේ ගමන යනවා කියලා. ඉතින් මේ ගමන තව ටිකක් තියෙනවා. මොකද මේක ඇතුළට වුණාට පස්සේ තමන්ව ආරක්ෂා කරගන්න ඕන. මොකද බුද්ධිමත් විදියට කටයුතු කරන්න ඕන. වැරදි අඩියක් තියන්න බෑ. ඒ වගේ ලස්සන්ට යන්න ඕන ගමන. ඉතින් මට ආවේනික චර්යාවකින් මම මේ ගමන නිමා කරන්නේ. සබටිහිගෙන් පටගමුවේ. හොඳයි ඉතින් හොඳ අත්දැකීමක්. මම අර එක පතාවකුත් කිව්වා වගේ මේක හින්දු බැතිමතුන්ගේ ගමන. එයාලා ඒකට අවශ්‍ය කරන චාරිත්‍ර වාර්ත වල යන්නේ. මම මේකට සහභාගි වෙන්නේ සංචාරකයෙක් වශයෙන්, සංචාරකයෙක් විදිහට. මම මේක ලස්සන සංචාරයක් යනවා. එයාලට හින්දු බැතිමතුන්ට අවස්ථාව දුන්න නිසා තමයි අපි කියන්නේ ඒක නිසා එයාලට බොහොම තෑන්ක්ස් මේ බොහොම ස්තුතියි ඒක නිසානේ අපිට මේ යාලා මේ වගේ පයින් යන්න හම්බෙන්නේ සාමාන්‍ය ජිප් එකක සපාරියක් ගියත් අපිට බහින්න තහනම් මේ ගමන ඉතින් ඒක අපි ප්‍රයෝජනට ගත්තා කියන එක නිවැරදි ඒක තමයි කරේ එයාලගේ ගමන අපි ප්‍රයෝජනට අරගෙන එයාලට කරදරයක් නොවේ සබහාදාමටත් කරදරයක් නොවේ අපි මේ ගමන භුක්ති විඳිනවා ඒක තමයි වෙන්න ඕන ඔය කෙක්කලා ඉතින් ඔය අනම්මලා මේ බෝතලයක් වුණත් විසික් කරන් ගිහිල්ලා අපි චූටි දෙයක්වත් දැම්මේ නැහැ වගකීමකින් කියන්නේ නූඩ්ල්ස් එකක් කෑවනම් පැකට් එක අපි ළඟ අවශ්‍ය තැන් තිබ්බ ඩස්බින් නම්මන තිබ්බ ඒවලට අපි ඩිස්ට්‍රොයි කරා මිසක් මේ අපි එහෙම සබහා ධර්මයට මුකුත් දැම්මේ නැහැ ඒ වගේම මම වතාවල් දෙකක් විතර කිව්වා සමහර අහනවනේ ප්‍රශ්නේ මේ වෙලා යන්න ඕනද එහෙම ඒක ඔයාලගේ ඇදහිල්ල අනුව ඔයාගේ විශ්වාසය අනුව මේ මම එහෙම දෙයක් කරේ නැහැ මොකද මේ මගේ විශ්වාසය තියෙන එක තැනක මොකද මගේ විශ්වාසය තියෙන්නේ මගේ ආගම දහම අනුව එතකොට මං කැලේට ගියත් කන්දකට ගියත් මුහුදකට ගියත් මට වෙන වෙන දෙවිවරු නැහැ ඉතින් ඒක නිසා මගේ විශ්වාසයත් එක්ක මං ගමන් කරා ඉතින් එහෙමයි අපි යන් තව ඉදිරියට අපි දැන් මේ පහු කරන්නේ වලස්සු ගොඩාක් ගැවසෙන හරියක් වලස් වල කියලාත් ගහලා තියෙනවා මොකද හේතුව මේ හරියට මෙහවට වීර පළු තියෙනවා පළු වලහගේ ප්‍රියතම කැමනේ පළු ඉතින් ඒකට මේ යන්නේ වලහගේ ඒරියා එක යාල මේ කටගම එක්සිට් එකට තමයි ලං වෙන්නේ මේ ඉතින් සෆාරි යන ඒරියා එකක් මේ හරිය සෆාරි ජීප් දෙක තුනක් ගියා මේ වෙලාවට අවු වැඩ නිසා සත්තු නම් එළියට එනවා අඩුයි සත්තු මෙලට ඇතුලේ අපි තුන් මුවරංචුව නම් මනන් දැක් හිටියා උදේ ඇවිදිද්දි හවස ඇවිදිද්දි අලියා නම් ඉතින් දවල් හිටියා කිලෝමීටර් ගානක් ක්‍රොස් කරන්න ලංකාවේ කැල තියෙනවද කියලා සමහර අය දන්නේ නැහැ නේ යන්නේ පුදුම රටක් මේකනේ right on ඉතින් ලස්සන විලක් හවු වෙනවා දැන් අපේ exit එකට ළඟයි feeling cool hot තමයි නමුත් exit එකට ළඟයිනේ එතකොට feeling cool මොකද එළියට යන්න තාසයිනේ right ඉතින් මේ videos ටික ලස්සන serious එකක් විදිහට මම එපිසෝඩ් ටිකක් ගේන්නම් සාමාන්‍ය ගොඩාක්ම කෙටි නොකර ගොඩාක් කෙටි කරොත් එයා මට දාන්න වෙයි මාසයක් විතර ගොඩාක්ම අධි කරලා සාමාන්‍ය විනාඩි 45ක් පැයක් අතර වගේ හරි හදලා පුළුවන් තරම් ඉක්මනට ඉවර කරන්නම් ලස්සනට ඉතින් ඉවර කරනවා කියලා ඉතින් අර මේ කරපු ටික නොදා ඉඳලා හරියන්නේ නැහැ ලස්සනයි ඉතින් ඒ ටික දෙන්නම් මොකද මේව බලන්න ආස බලන්න දැන් හම්බෙන්නේ නැති ෆුල් සීරියස් එකක් ලේසියෙන් හම්බෙන්නේ මේ right ඉතින් හොඳ සිස්ක සද්ද වෙනවා විලක් පහු කරන්නේ අපි
Exit pelat ini, katakan mati anu, nah mau hari ekko paying hari, kemarin mege mih mai, mege hari mana deh, metaning ibar ini, mih pada jatuh karena beti matung, hama mau katakan mati kehil lah, deh indala, itu kota barapu jauh pugar lah, rata perhal pala lah, mih hama di kota mih inna, mih ya lagi maha perhal ini, ham, eh matama, ting, mama itu mih kami tahu deh ini ibar karena, ibar kalau lagi dari anak bidat ke mana? Entrance exit. Metana dance alat dia, na metana dance alat? Ah, ada? Kamu kamu. Ini metana dance lah, ice cream atau apa aja. Kita kalau exit lagi, exit lah, tempat ini kediri apa namanya. Abu hati ekapa itu mah ice cream, cool lah, nama nama pun ada. Tempat ini kediri abis apa namanya mungkin lah. Tempat ini ada kiri, dawas parking itu. Bata dekat mana tiada? Tidak. Kamu? Tiga tera ada atau ini? Neta? Tapi ini kita modal modal ini kita aman. Tapi ini dia koyo. Hey. Oh ini ada kadang patra orang macam mana? Patra orang Ini, ini, Ice cream. Hendi mana kita? Ice cream. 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 Ice
අම්මෝ එන්න එන්න ආ මේ නදු ආරු ඉතින් වටිනා කියන කෙනෙක් හම්බුණා. ඉතින් කතා කරන කර බෑ. මොකද සබහා ධර්මයට ආදරණීය කම කෙනෙක් හම්බුණාම අපිත් ආසයි. මොකද අපිත් මෙයාලගේ දේවල් බලලා තමයි මේවල් දැබ්බැයි වෙලා තියෙන්නේ. ඉතින් ඉස්සර ටිකක් කියන්නේ. දැන් මොනවද ඉස්සරහට කටයුතු? එතකොට තව ප්‍රෝග්‍රෑම් ටීවී එකේ යනවද ඉස්සරහට ඔබතුමාගේ? ඔව් මම සබහාදර ප්‍රෝග්‍රෑම් එක නම් දැන් කරා යනවා. ඉස්සරහා ගැන ඉතින් එහෙම අපේක්ෂා කරන්න ඕනේ අනිත්‍ය ධර්මතාවයක් එක්ක ජීවත් වෙන මිනිස්සුනේ අපි බෞද්ධ දර්ශනය ඇතුලේ. ඒ නිසා කොහොම වුණත් සබදාහම් වෙනුවෙන් කරන දේවල් ටික අඩුවක් පාඩුවක් නැතුව කරනවා පොතන හිටියත් කොහොම කළත්. හොඳයි. එතකොට මේ මොනවාද යාල හරිය තව ප්‍රෝග්‍රෑම්ස්ද? එතකොට ලංකාවෙන් يعني තව වෙනත් ඇතිවලද කොහොමද ඉදිරියට? ඕ නෑ. එහෙම තැනක් නොතැනක් නෑ. යාල දැන් මේ දවස්වල නම් ටික කලක් යාල පැත්තට වැඩි බරක් තියලා තියෙනවා. ඒ වුණාට අපි කොහේ හරි මුත්තුරු වල හරි මොකක් හරි හොඳ දෙයක් වෙනවා මිනිසුන්ට පෙන්වන්න ඕන කියලා චාන්ස් එකක් ආවොත් එතෙන්ට යනවා. මම ෆොටෝ ගැව්වට වීඩියෝ කරාට මේ අපේ ගෙදර මේ අපේ ෆොටෝ එකක්වත් දෙල්ලලා නැහැ. සත්‍යයේ ෆොටෝ එකක් තියා. එහෙම මේ ෆොටෝ 60,000ක් ගහලා තිනවා. නමුත් එහෙම මේ ඒවත් එක ලොකු සම්බන්ධයක් නැහැ. ඔයා ඇල්ලුවොත් මගෙන් ෆොටෝ 70,000 දෙන්න කියලා මං දීලා දානවා. ඔය වචනෙත් ඇති. ඉතින් අත්දැකීම් බහුල. ඉතින් කතා කරනවා නම් ගොඩක් දේවල් තියෙනවා. අපි මේ පාදයාත්‍රා ඉවර කරලා ඇවිල්ලා කිලෝමීටර්ස් ගාණක් ඇවිල්ලා ඉද්දී මේ කටගමුව එක්සිට් පොයින්ට් එකේ තමයි ඉතින් මේ මහත්යව දැක්කේ. ආවම ඉතින් අපිට කතා කරන්න ඉතින් අපේ ටීම් එක මාව ළඟටනේ. ආ රයිට් ටිකක් මෙහෙම ඉන්නවා. සබාධාර කරන කෙනා ඉන්නවා කියලා ඉතින් අපි ආවා. සන්තෝෂයි අපිට මෙහෙම හරි කොහෙද හරි හම්බෙච්ච අර කතාවකුත් තියෙන ගහට මොරට ඉද හැම වෙනවා කියලා. ඉතින් ඒක අදහස් තියෙන අය කොහෙන් හරි හම්බෙනවා. අපි කැලේට ආස නිසා තමයි කැලේට ආවේ. ඉතින් ඒක අපි හොඳ විදිහට සබාධාමන කිසිම හානියක් නොවන විදිහට අපි ඒක ගමන ඉවර කළා. ඔව්. ඕගොල්ලන්ගේ ගමන වගේම අපි මේ බලන අයගෙත් ඔයාලා අහිරුගේ channel එකේ ඉල්ලීමක් කරනවා. අපිට බොහොම පොඩි රටක් තියෙන්නේ. ඒ රට දූපතක්. දූපතක් ඇතුලේ සත්තු උනත් අලියෙක් උනත් අවම වෙලා මැරිලා වඳ වෙලා යාමේ සම්භාවිතාවය වැඩි. හැබැයි සංස්කෘතික පදනමක් තියෙන නිසා අලි උනත් අපේ රටේ තාම ජීවත් වෙන ඕන නැසි. ලොකු විශාල ප්‍රමාණයක්. ආ. එතකොට මේ පාදයාත්‍රා වෙන දෙමළ සහෝදරවරු උනත් ඒගොල්ලොත් කල්ච් එකක් අරන් එන්නේ. කල්ච් එක ඇතුලේ තමයි මිනිසුන්ගේ ශිෂ්ටාචාරයේ මූර්තිමත් වෙන්නේ. ඉස්සරහට යන්නේ. හැබැයි කල්ච් එක නෙමෙයි මිනිසුන්ගේ විෂන් එක. නැත්තම් ජීවන දර්ශනය, ජීවන ධාරිතාව වෙන්නේ. ඒක වෙනස් එකක්. එතකොට ප්‍රඥාවක් තියෙන්න ඕන, ආනන්දයක් ලබන්න ඕන, ඇදහිම් භක්තිමත්කම ඒව ඔක්කොම තියෙන්න ඕන. ඒව හැංගීම් එක්ක යන දේවල්. හැබැයි බුද්ධියෙන් මැනේජ් කරගන්න පුළුවන් දේවල් තියෙනවා. ඒක තමයි සබදාහමට වෙන ඩැමේජ් එක. එතකොට අපි කොයිතරම් භක්තිවන්ත වුණත් දැන් ඔයා මම හාමුදුරු කෙනෙක් කියලා හිතන්නකෝ. මම පන්සලෙන් එළියට එනකොට ඔයා අමදැමද ඉඳලා දුවලා ඇවිල්ලා ඉඳලා මට හේතු කරලා වඳිනෝ නම් ඔයාගේ භක්තියෙන් වැඩක් නැහැ නේ. ඒ වගේ අපි යූස් කරන්නේ ලොකු පරිසර පද්ධතිය. පරිසර පද්ධති ගණනාවක් පහු කරලා මේ ගමන එන්නේ කිලෝමීටර් 100ක් විතර ඕගොල්ලෝ සහ මේ ගමනේ එන අය. ඉතින් ඒ ගමනේදී අපි දැනගන්න ඕන, අපි දැනුවත් වෙන්න ඕන මේ පරිසරය බොහොම පරිස්සමට පරිභෝජනය කරන්න. අනිත් එක තමයි අනිත් කෙනෙක් අතින් වුණත් වෙලා තියෙනවනම් හානියක් එකක් දැනුවත් කරන්න. එසැනි දැනුවත් කරන්න ඒ පුද්ගලයන් නැත්නම් ඒ වෙච්ච වරද්ද නිවැරදි කරන්න. ඉතින් එහෙම වගකීමක් තියෙනවා. ගොඩක් අය කියනවා මේ මගෙන් නම් කිසි අවුලක් උන්නේ නැහැ, ටොපි කොලෙත් මචං මම කාලා අරන් ආවා. ඒක හොඳයි. එයා ඒක ඇඟේ තියාගෙන ඇවිල්ලා දිනවා. හැබැයි එයාට ඊට වැඩිය යුතුකමක් සහ වගකීමක් තියෙනවා තව කෙනෙක්ගෙන් එහෙම වෙන එක අවම කරන්න සහ එහෙම වෙන එකට විරුද්ධව ඒගොල්ලන්ට ආකල්පයක් හදන්න. ඒ නිසා මම බොහොම ආදරෙන් ඕගොල්ලන්ගෙන් ඉල්ලා සිටිනවා මේ පණිවිඩය ගෙනියන්න. මේක මොන ජාතික මාධ්‍යද, නැත්නම් සමාජ මාධ්‍යද, නැත්නම් පැන්සලෙන් ලියන කෙනාද, ගහේ කොටන කෙනාද, බිත්තිය ලියන කෙනාද කියලා නෑ. පණිවිඩය හොඳට දෙන්න. අර ගහේ කොටන කෙනාට කියන වචනේ මම කිව්වේ එහෙම අයත් ඉන්න නිසා. නමුත් මාධ්‍යයක් කරගන්න අපි නිවැරදි වෙන්න. අපි නිවැරදි වුණ දාට මේ මහ පොළොව හුඟක් කල් හුස්ම ගන්න. ඒක බලන්න hina musumune ugolot pela gahenna kiyala man lahiru illiwa bohom issoti e wachana tika man wachana tika man yara hina ithin api godak satutu wenawa apita exit ekeedi ithin me wage pudgalayekot muna gahuna ithin meke thawa me
සේවාවක් කරනවා මේ වයිල්ඩ් ලයිෆ් එකේ ඉන්න මහත්මයෙක්ම එන අයගේ මේ ෆෝන් චාර්ජ් කරගන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඒකත් අගය කරන්න ඕන දෙයක් එන අයට. ඒ වගේම මෙතන ඉවර කරන අයට එහා පැත්තේ නාන්න වතුර ටැංකි හදලා දීලා තියෙනවා. ඉතින් ඒවා මේ නිකන් ස්වේච්ඡාවෙන් කරන දෙයක්. ඉතින් මේ එන බැතිමතුන් ෆෝන් උස්සන් එනවා. මොකද්ද වෙන්නේ මෙතන? නෑ නෑ ඇත්තටම මේ ඇතුලේදී දින 5කට 6කට වැඩි පිරිසක් වඩාන්තරයේ ගත කරන ඕනේ. ඔව්. එනකොට සේනම ෆෝන් වල බැටරි බහැලා. ඉතින් මුලින්ම විදුලිය තියෙන තැනකට එන්නේ මෙතන තමයි. ආහ්. දෙන්න තියෙන උඩරේම පාස්කම දෙනවා. ඉතින් අපි මම හිතන්නේ සීමාවෙන් එහාත් කරනවා වගේ ෆෝන් උස්සගෙන කොහේක හරි ගහලා දෙනවා කියලා. ඔව්. දැන් කාමරෙත් තියෙන කොටස. බෑ කියන්න බැරි කාමරේ. එළියෙ තියෙන කොටස. ඒ වගේම මේ ඇත්තම මේ නෑ අය බොහොම අවංකයි. ඔව්. මේ පාවිච්චි කරන ෆෝන් එහෙම සෑහෙන වටනාගම යුත් ෆෝන් තියෙනවා. ඔව්. කවදාකවත් ෆෝන් එකක් නැති විලා නෑ. ඔව්. දැන් මම අවුරුදු 4-5 තිස්සේ මේක කරනවා. ඔව්. මේ එතකොට මේ එන අයට වතුර එහෙම පහසුකම්ත් එහා පැත්තේ ගහලා දීලා තියෙනවා. නෑ නා ගන්න ආරේ වතුර දුන්නා ඉතින් ඒක. ඔව්. අපිට එනවා සූර්ය කෝෂ පද්ධතියකින් හොඳ විශාල වතුරක්. ආහා. ඒක මේ ලාට අපතේ යන්නේ. ආහා. ඉතින් එහා පැත්තේ තියෙනවා මේ ටැංකිය හදලා ඉතින්. දැන් මේ වෙලාවේ දැන් මමත් දැන් මේ පාදයාත්‍රා ඉවර කරන ගමන් ඇවිල්ලා ඒ කිලෝමීටර් 100 ට පස්සේ වතුර පොදක් කියන්නේ ඇඟට වැටෙනවා කියන සමහරලාට ඔය සමහර තැන්වල මෙහෙම ඔළුවට දාගෙන ඉන්නේ. එතකොට ඉතින් ඒක අර වතුර තියෙන තැනට වතුර දෙනවට වඩා මේ වතුර නැති තැනනේ දෙන්නේ. අනිත් කාස්ට් එක පරිසරය ලොකු පිනක්. ඒක ලොකු පිනක්. නෑ තාම දන්නේ නෑ එහෙම දෙයක් තියෙනවා කියලා. 3-4ට එන කට්ටිය තමයි හුඟක් පාවිච්චි කරන්නේ. ආ ඒක ඒගොල්ලෝ මෙතන නතර වෙනවා. නතර වෙනවානේ නේ. මේගොල්ලෝ හුඟක් කියලාට මෙතනින් ඉක්මනට යන්න බලනවා එළිය. ඔව් ඔව්. ඉතින් බොහොම ස්තුතියි. ඉතින් අපිට මේ වගේ මේ වටිනා කියන පුත්තුලේ හම්බුනම අපිත් ආසයි ටිකක් කතා කරන්න. මොකද අපිත් ආයි ඉතින් ඉස්සරහට මේ වලට එන අයනේ අපිත් කැලේට ආස කරනවා. අපිත් එනවා. ඉතින් අපිට ඇත්තටම මේ වගේ මේ නිලධාරීන් ඉද්දි අපිට ගොඩක් මේ වටිනවා. ඉතින් අර මානුෂික හැඟීමකින් ඉන්න අය දැක්කම බොහොම ස්තුතියි. ඒක අගේ කිරීමක් වශයෙන් මම ඔබතුමත් එක ටිකක් කතා කරේ. රයිට් මේ තියෙන්නේ මේ විදිහට. ඔන්න අපි දන්සලට යනවා. මේ තමයි කටගම එක්සිට් එකේ තියෙන දන්සල. මේ යන අය මේකෙන් කන්නවා. බොහොම ස්තුතියි. අයියනවා. ආයේ දෙන්න. දෙයක් වගේ තමයි. හරි. මෙතන උණගෑදි පපඩම් යයි. හරි. ඔන්න බත් එක බෙදාගත්තා. ගහින් අර ආඩි වුණා කෑවා. ඔන්න දවස් ගානකින් එළවලු අනම්මනන් ටිකක් වැඩිපුර කන කෑම එක. පපඩම් ගහද්ද මන්ද මේක? පපඩම් පැල කරලා කොහෙද? කොහමද බත් එක කිලෝමීටර් 100ක් ඇවිදලා ආපුවම එළියට ආපුවම තියෙන මේ සෙනඟ භුක්ති විඳින හැටි දන්සල් කියන්නේ දැන් මේක නම් අවශ්‍යම දන්සලක්. හ්ම්. රයිට් එහෙනම් මේ ටික අපි කමුනේ.
ඉතින් කොහෙන් ගියත් හිතවතෙක් හම්බ වෙනවා අනිවාර්යයෙන් කියන්නක ඉතින් පොඩ්ඩක් විස්තර මගේ channel එක හොඳද කරනවා ආ නියම channel එක ඉතින් මම හිතුවා මේ ඔබතුමා channel එක මම බලනවා ඒත් මේ අද මේ අහපින් හම්බුනේ අද නැත්නම් මේ මේ program එක මේ හරි ලස්සනයි program එක ඔබ මිස්සෝ දේන හම්බෙම අනිවාර්යයෙන් හරි හරි ඉතින් ඔන්න අපිට ලොකු අවස්ථාවක් ලැබුණා සාමි මේකත් තියන් සාමි ඉඳ ගන්නත් හදන්න කොහෙන් හරි අපිට ලක්ෂිත කාබු හෙට එනවා කිව්වා මේ මේ අපිට අද සපාර කීප එකක් යන්න chance එක ලැබුණා. මේ wild life එකේ මේ මිසස් වදෙල්ලෙත් මේ town එකට යනවා කියලා අපි හතර ගමන දාන්න කිව්වා. ඒක හතර මං නොවේ හතර ගමන යන්න ලැබුණේ. ඉතින් මේ වගේ සැප පහසු වලට හොඳයි. මොකද කෑවනේ ආව හැදීම දවස් ගානකින් කෑවනේ වගේ. මම ඉඳලා ටිකක් වැඩිපුර කාපු දවස් ගානකින් අපි පාද යාත්‍රාව සම්පූර්ණ කරා අටගම එක්සිට් එකේ අපි යනවා ඉන්න මේ ඔකට ඉන්න තරග පුළුවන් මේකට දැන් පිටුල දින්න දැන් මේකට දාන්න දැන් බෝතල පාලක් බෑක පිරුණා. මගේ. පහල සෙට් එක වතුර ඉන්නවා ඉතින් අපි ළඟ තිබ්බ වතුර ටික දෙනවා. ඔන්න ඉතින් අපි නැගලා යාලිගෙ එක්සිට් වෙලා අතරගමට යන අතරමඟ තමා මේ ලස්සන පරිසර පද්ධතිය කොහෙන් ගියත් ලස්සනයි. දැන් ඉතින් ඔන්න ගියත් දෙකක් දකින්නවා රොටි කඩයක් දකින්නවා. එකේ කොටේජ් දකින්නවා. තාර පාරක් දැක්ක දැහැන කාලෙක ඒ අර
ඉතින් කොහමද මගේ යාළුවනේ ඉතින් ඔන්න ගෙදර ආවා මේ ගෙදර ඉන්නේ හරිද මේ ඉතින් මුලින්ම මේ පාදයාත්‍රාවේ ස්තුති කරන්න ඕන Hindu බැතිමතුන්ට මොකද එයාලා හින්දා තමයි මේ එයාලගේ ආගමික මේ වතාවක් හින්දා තමයි අපිට මේ අවස්ථාව ලැබුණේ නැත්නම් අපිට මේ ඒ කැලේ මැද්දේ විශේෂ අවස්ථාවක් නැතුව යන්න අමාරුයි ඉතින් ඒ වගේ කැලයක් මැද්දේ අවසර ගන්න ටිකක් අමාරුයි ඉතින් ඒක ඇත්තටම ජීවිතේ අත්දැක්ක ලස්සනම දවස් කීපයක් ඒ දවස් කීපය ඒ දවස් රාත්‍රී 3ක් ගත කරා ඊට කලින් මම මේ කියන්නේ මෙහි ඉඳන්ම ගිහිල්ලා කොහොමත් වීඩියෝස් බලපුවා දන්නවනේ රෑවල් 5ක් ගත කරන්න වුණා එතකොට අමතක නොවන සුන්දරම අත්දැකීම් සහිත චාරිකාව කිව්වත් නිවැරදි ඉතින් ඒක දැන් මම වීඩියෝ එකක් රිලීස් කරද්දි මම ට්‍රැවල් එකක් ගිහිල්ලා දාද්දි ඒක මට විතරක් දෙන්නල වැඩක් නැහැ නේ ඉතින් මගේ මේ සංචාරක ජීවිතේ කියන්නේ මේ ලංකාවේ සංචාරය කරන අතරතුර වැඩිම ප්‍රේක්ෂක සංඛ්‍යාවක් කියන්නේ ආදරණීය ඔබ වැඩිම ග්‍රහණය කරගත්ත ආදරය කරපු චාරිකාව තමයි පාදයාත්‍රාව ඒක මට දැනෙනවා කමෙන්ට්ස් වහිනවා කියන්නේ මම සමහරලාට මේ මොනවාද මේ ගෙදර කියන අම්මෝ මේකට කමෙන්ට් වහිනවා කියලා ඒ කියන්නේ මේ එච්චර ඒකට ගොඩක් අය මේ අබ්බැහි වුණා කිව්වත් හරි ඒ කියන්නේ මමත් ඒ සංචාරයට අබ්බැහි වෙලා හිටියේ එතනින් ඇවිල්ලා මගේ අත්දැකීම මම මේ ඊට පස්සේ බෙදා ගන්න මොකද හේතුව මේ දෙවෙනුව මම මේ ඇත්තටම මේ සමාව ඉල්ලනවා මේ කතරගම මේ ඉන්න සහ මගේ ප්‍රේක්ෂකයන්ගෙන් මොකද මට මේ පාදයාත්‍රාව අවසන් වුණාට පස්සේ කතරගම රැයක් නතර වෙන්න බැරි වුණා ඒකට හේතුව මම දින 5ක් විතර හිටියේ නැහැ මට අත්‍යවශ්‍යම කාරණාවකට එන්න වෙලා තිබ්බා ඒක මම මගේ ඇතුළෙද්දි මගේ අපේ හිට්මෑන් ටීම් එකක් නිකේ අපේ අට දෙනාට මේ කිව්වා මට මෙහෙම මේ අහවල් දවසේ කියන්නේ අපි එක්සිට් වුණාට පස්සේ උදේ එක්සිට් වුණොත් අපිට කතරගම ඉන්න පුළුවන් නමුත් අපි එක්සිට් එද්දි හවස් වුණා දවල් වුණා දෙකයි ගානක් විතර ඒක නිසා මට ඉක්මනටම එන්න වුණා මම බස් එකේ නැගලා කොටුවට එද්දි 7:30 විතරේදී ඊට පස්සේ එතනින් ගෙදරේදී 8:30 විතර ඊට පස්සේ වොෂ් එකක් දාගෙන මම අර කිව්වේ අත්‍යවශ්‍ය ගමන මට යන්න වුණා මේ ගෙදර ඇවිල්ලත් මම රෙස් කරේ නැහැ දාගත්තා නාගත්තා මේ හැම පොඩි ගමන් දෙක තුනක් තිබ්බ රෑ වුණත් මම ඒ ගිහිල්ලා මේ රෑ 10ට 11ට විතර ආයෙ ගෙදරෙද්දී එදාට පහුවදා වුණත් කිසි රෙස්ට් එකක් මම ගත්තේ නැහැ මට එහෙම මාංශයක් දැනුනේ නැහැ ආයෙ නැගිටලා මේ කිලෝමීටර් 100ක් ඇවිදින තරම් ෆිට්නස් තිබ්බා ඉතින් මේ මම කතරගම මට දවස් දෙකක් නැවතිලා හිටියා නම් මම හරි ආසයි මොකද මම කතරගම ගොඩාක් මගේ ඉන්නවා මේ channel එක බලන අය මේ මම මෙහෙමයි අපිට ඔය කැලේ ගමන යන්න හම්බෙන්නේ නැහැනේ ආයේ අපිට කතරගම මේ පෙරහැරින් මංගල්ලෙන් පස්සේ ආයේ එන අවුරුද්ද 2024 ඕක යන්න වෙන්නේ නමුත් මට කතරගම ඩෝනලාට යන්න පුළුවන් නේ ඉතින් මං හිතන් ඉන්නවා තව ටික දවසකින් තව මාස දෙක තුනකින් මේ කතරගම පැත්තේ ගිහිල්ලා දවස්වල් දෙකක් ඉඳලා කතරගම සෙල්ල කතරගම ඔය පූජා නගරේ ඔය හරියේ මේ නිදහසේ ඉඳලා මේ එහෙමම ආයේ යාල මේ සෆාරි එක පොඩ්ඩක් යන්න අදහස තියෙනවා මොකද වයිල්ඩ් ලයිෆ් එකේ මේ කෙනෙක් එක්ක සම්බන්ධ වෙලා පොඩ්ඩක් ඒ ගැන ඩොකියුමන්ටරි ටිකක් මේ වීඩියෝස් ටිකක් විශේෂ විදිහට ගේන්න පොඩි සාකච්ඡාවක් කරන් යනවා රයිට් ඉතින් ඒක නිසා ඔන්න ආයෙ කතරගමට එනවා ඉතින් මම අර ඒ වෙලේ එතනින් ඉවරුණාට පස්සේ ගෙදර ආපු ගේන සමාව ඉල්ලනවා ඇත්තටම මේ හිතගින්නේ මේ ආවේ ඒක ඇත්තටම බස් එකට නැගලා හයිවේ එකේ අපි මං හයිවේ එකෙන් මේ රන්නෙන් හයිවේ එකට ඇතුල් කරේ මාගුමරෙන් එළියට ආවේ මාගුමර කියන්නේ මේ කොට්ටාවෙන් එළියට ආවට පස්සේ දැක් බිල්ඩින්ග්ස් දකිද්දි වාහන දකිද්දි ඇත්තටම නිකන් ආයෙද දුක හිතුණා මොකද කැලේ ඉඳලා ඒ පරිසරයත් එක්ක නිකන් දැහන් ගත වෙලා හිටියේ භාවනාවක අපි යෙදුනේ ඇත්තටම ඒ කියන්නේ පාදයාත්‍රාව මම මගේ ජීවිතයට ගත්තේ ඒක භාවනාවක් තියෙන අඩියක් ගානේ මම විශ් කරනවා ඇත්තටම මේ කියන්නේ භාවනා කරන්න එක එක ක්‍රම හොයාගන්න පුළුවන් මම ගොඩක් වෙලාවට මම සංචාරය කරන අතර ඒක භාවනාවක් කරගන්නවා ඉතින් පාදයාත්‍රාවේ අපි අඩි කීයක් තිබ්බද කියලා ගණන් කරේ නැහැ කිලෝමීටර් 100ක් 103ක් විතර අපි ගමන් කරා පයින් ගමන් කරා ඒක දන්නවා ඉතින් ඒ හැම එකේම අපේ විශ් එකක් තිබ්බා මම ඇතුළෙද්දි මම කිව්වා මගේ පළවෙනිම වීඩියෝ එක බලද්දි තේරෙයි මං කෝ මම මේ ගමන ඉවර කරනවා 100,000ක් විශ්වාසයි මං මේක යනවා කියලා ඇත්තටම සීරීමක් ගන්න නැතුව වෙනද අපි ට්‍රැවල් එකක් දාද්දි නිකන් පොඩ්ඩක් ලේ ටිකක් හරි එනවා එහෙම්මෙන් සීරිලා හරි මේක මං සප මේ සෙරප්පු දාගෙන ඔච්චර ඇවිදලා තිබ්බෙම නෑ ඒ කියන්නේ මේ සෙරප්පු දාගෙන මං පොඩ්ඩක් මේ ටිකක් වැඩිදුර ඇවිදින්න ටිකක් හොරයි මොකද මේ සපත්තු වලට මුරුදු වෙලා මේ සෙරප්පු දෙක නිකන්
තියෙන්න ඕන නමුත් මේ ඇවිදිද්දි පාවිච්චි කරේ වල හයිකින් වත් කිසිම දෙයකට නියන් කියන්නේ සිරප් වැඩි යූස් කරේ නැහැ නමුත් මේකේ සැන්ඩල්ස් දෙයක් ගතට ඒක හරි ගියේ නැහැ ඒක පොඩ්ඩක් අද නිසා රබර් සිරප් දෙකෙන් ඇත්තටම සිරප් දෙක ගෙදර ඇවිල්ලා මේ පහුවදාම කැඩුනා ඒක පටිය කැඩුනා ඉතින් මම ඒක හැමම අරන් තියලා තිබ්බ මතක් වෙන මොකද ඒකෙන් කිලෝමීටර් 80ක් විතර ඇවිද්ද සිරප්පු දෙකක් මේ පරණයි සිරප්පු දෙක මේ පටිය කැඩුනා මේ ඉතින් එහෙම මේක අරන් තිබ්බා මේ සිරප්පු නිකන් මේ කොස් කට්ටක් වගේ වෙලා හරි දැම්පරිලා ගිහිල්ලා ඉතින් ඒක වැඩි දුර ඇවිද්ද සිරප්පු දෙයක් රයිට් ඉතින් හරි සුන්දරයි ඒ වගේම ඇත්තටම අපි ඒ කැලේ ඇතුලේ පුදුම ලෙන්ගතුකමක් අපි බෙදාගත්තා දම්න ජනතාව වෙනුවෙන් මට හිතුණා අනන්ත වාරයක් ඇයි මේ අපේ රටේ සාපයක් වෙලා යුද්ධයක් තිබ්බේ කියලා. ඇයි මේ මිනිස්සුත් එක්ක? ඒ කියන්නේ මෙහෙමයි. මහල්ව යුද්ධ ප්‍රකාශ කරනවා. තරුණ සොල්දාදුව මැරෙනවා. ජීවිත ගාණක් දුක් වෙනවා. ඉතින් ඕක තමයි යථාර්ථය. මහල්ලෙක්ට ලේසි මේ කියන්නේ ඔළුවකට විස බීජයක් දාන්න ලේසි යුද්ධයක් ප්‍රකාශ කරන්න ලේසි. ඉතින් අවුරුදු 30ක් විතර අපි යුද්ධ කරගත්තේ අපි ඔයකට නැටුවේ කාපු බීපු එකට හිටපු අයත් එක්කනේ කියලා හිතුණා අනන්ත වාරයක්. ඉතින් මොනවාද ඇත්තටම එක අවස්ථාවකදී මේ අපිත් එක්ක ඔය පොඩි ළමයෙක් හිටියා නම විදුරක්ෂන්. ඉතින් අපිත් එක්ක එක නඩේ යද්දී අර නැන්දලා ආච්චිලම්මල ඔය කට්ටිය සෙට් එකක් මේ හිටියා. කොහොම හරි එක තැනකදී පොඩි එක්කෙනා අහනවා අපිත් එක්ක යන්නද කියලා. මේ අර මේ එලෝලු සුප් එක බිව්වට පස්සේ ඊට පස්සේ අවසර දෙනවා අපිත් එක්ක යන්න කියලා. එතන ඉඳන් දැන් ඒ සාමාන්‍යයෙන් ඔය කැලේ යද්දී ආයේ නඩයක් කැඩුනට පස්සේ ආයේ කිලෝමීටර් කීයකින්ද හම්බෙයිද කියන්න බෑ. මොකද අපි යන වේගය, යාලා යන වේගය, යාලා නවත්තන මේ බ්‍රේක් ගන්න විදිය සහ මේ සමහරලාට එක පොයින්ට් එකකින් වෙලා වැතු ඔය පැන ගන්න බැරි වුණොත් එහෙම මේ ආයේ පහුවදාට හම්බෙන්නේ එහෙමත් වෙනවා. ඒ කියන්නේ සමහර දැන් තියෙනවා හවස හතරෙන් පස්සේ යන්න දෙන්නේ ඒ වගේ. එතකොට අතරමඟදී නිකන් හරි අලියෙක් පැනලා කුළුහරක් පැනලා කුලප් වුණොත් නඩ දෙපැත්තට දුවන්නේ. ඒ කියන්නේ එතකොට ඉතින් ඒක ඒ මිනිස්සුන් නොදෙන හිටියා නෙමෙයි. කියන්නේ එයා යනෑනේ. නමුත් මාර විශ්වාසයක් ඇතුව අපිත් එක්ක යන්න දුන්නා පොඩි එකාට. එතනදී ඔයාලා වීඩියෝස් බලන්න. එතකොට ගොඩක් වෙලාවට මමයි නඳුනුයි හිටියේ. අපි දෙන්න කතා වුණා. දැන් පොඩි එකා ආවා අපිට නෙදුන්නේ. අපි හැමදෙස්සෙම ඇවිදිද්දි මගේ නඳුන්ගේ මැද්ද තියාගෙන ඇවිද්දේ. මොකද සතෙක් ගැහුවත් ගහන්නේ ඉස්සරහ ගෙනත් නැත්නම් පස්සෙ ගෙනාට. ඉතින් අපිට වඩා ඒ පොඩි එකාගේ ජීවිතය අපි ආරක්ෂා කරයි ඇවිදින ටික. මොකද අපිට වගකීමකින් දුන්න අපි ආයෙ දෙන්න ඕන. මේ හැමතිස්සෙම අපි බලනවා මගේ දකුණු පැත්තේ තියන් යනවා කොහොම හරි. ඊට පස්සේ කොහොම හරි ගොඩාක් දුර යනකම් යාළේ කට්ටිය ආවේ නැහැ. ඉතින් එයාට වැඩි සිංහලක් බෑ. මේ වැඩි නෙමෙයි කොහොමත් බෑ. එතකොට තව එයාලගේ දෙමළ නඩ තව ගියා. එයාලත් එක්ක මෙයා කතා කරනවා. ඒ වුණාට අපි එයාලට දුන්නේ නැහැ. මොකද එයාලගේ කට්ටිය නෙමෙයිනේ. ඉතින් අපිට එයාලගේ අයම බාර දුන්නට පස්සේ අපි වෙන කාටවත් දුන්නේ නැහැ. සමහර ට්‍රැක්ටර් වලින් යද්දි හමුදාවේ අයට හැමපි කිව්වා මේ එයාලා අම්මට කියන්න අපිත් එක්ක යනවා එහෙම කියලා. කටුපිලාරේ දන්සල ගාවදී එයාලගේ කට්ටිය ආපුවාම මෙන්න මේ විදුලක්ෂන් කියලා අතට මේ එයාලට බාර දුන්නා. එතකන් අපි නිකන් අපේ ඇස් වගේ ආරක්ෂා කරගත්තා. එතකොට අපිට ඉතින් මට ඉතින් හිතුණා මේ අපි කොච්චර ආදරේද. කියන්නේ ඒ විනාඩි ගානකට අපි කොච්චර ලෙන්ගතුකමක්ද. ඉතින් ඒක නිසා මේ රටේ ගොඩක් මේ ජාතීන් ඉන්නවා. මොකද මම මීගමේ ජීවත් වෙන මීගමේ පරිසරය හැදුන නිසා අපේ පොඩි කාලේ ඉස්කෝලේ දෙමළ, බර්ග, මැලේ, මුස්ලිම්, හින්දු, සිංහල. එතකොට ආගම් ගත්තොත් එහෙම හැම ආගමකම මේ අපි ආශ්‍රය කරා පොඩි කාලේ ඉඳන්ම. මේ ගොඩක් අය ආශ්‍රය කරා. ඒක නිසා අපිට ওই ජාති ආගම් කියන එක පොඩි කාලේ ඉඳන්ම නැහැ. ඒක මේ ඉතින් ඒක කියන්නේ ලේවලින් මේක ආවා. මොකද පොඩි කාලේ ඉඳන්ම අපි එකට කෑවා බිව්වා මේ එහෙම ආශ්‍රය කරපු නිසා. ඉතින් එහෙම තත්ත්වයක් කිසිදාක මේ රටේ ඇති නොවෙන්න ප්‍රාර්ථනා කරනවා. මොකද ඒක හරි කියන්නේ එහෙම දෙයක් වුණොත් හරි මේ කනගාටුදායක වෙන්න ඕන. ඒක නිසා ඔය විස බීජ වපුරණය වලට අහු වෙන්න එපා. මේ කිසිම මිනිස්සුත් එක්ක කියන්නේ එහෙම තියාගන්න එපා. ඉතින් අපි ওই පාදයාත්‍රාවෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. කැලේ යද්දි ගොඩක් සත්තු ගැනත් ඉගෙන ගත්තා. ඉතින් මේ මොනවාද මගේ යද්දි ඉතින් හොඳ යාළුවෙක් හම්බුණා. ඉතින් මේ
එයා ගොඩක් සත්තු ගැන අපිට කියලා දුන්නා. මේ කියන්නේ සත්තුන්ගේ චර්යාව හැසෙන විදිහ. ඒකයි අර කිඹුලා පස්සේ උනත් පොඩ්ඩක් කිඹුලා පස්සේ අපි දිව්වේ සාමාන්‍ය කිඹුලෙක් කියද්දී අපි පිටිපස්සට දුවන්නේ නැහැ සාමාන්‍ය ඉතින් එහෙම අර කිඹුලෙක් ඇටෑක් කරන විදිහ ඒවා ඉතින් ස්ටඩි කරා 100% මේව හරි නොවෙන්න ඉඩ තියෙනවා. මොකද පොඩි ට්‍රැක් අවුල් සත්තු හිටියොත් එහෙම හරි ඒ වගේ අපි වගේ හරිද ඉතින් හරි සන්තෝෂ වුණා. පුදුම අත්දැකීමක්. ඉතින් ආයේ ඇත්තට මේ අත්දැකීම ගන්න ආසයි. ඉවර වෙද්දී දුක හිතුණා. මහන්සි ඔක්කොම තිබ්බ මහන්සි. ඉතින් ගෙදර යන්න ඕමනාව තිබ්බ. මොකද මම දවස් පහක් විතර ගෙදර හිටියේ නෑ. ඉතින් දුවයි වයිෆයි බලන්න ඉතින් ආසාව. ඉතින් යන්න يعني ගෙදර එන ආසාව තිබ්බ. නමුත් අර ඒ කැලෙන් එද්දී දුක හිතුණා. අපි නිදහසේ ගත කරා. ජීවිතේ යථාර්ථය කියන්නේ මොකද්ද කියලා ගොඩක් අවබෝධත් වුණා. මොනවාද අවශ්‍ය මොනවාද අනවශ්‍ය ජීවිතයට කියලා තේරුම් ගත්තා. ඉතින් ලස්සන පාද යාත්‍රාවක් අපි යදුනා. ඉතින් ඒ වගේම ගොඩාක් අය හරි ආදරෙන් ඒක බැලුවා. ඒක මට තේරෙනවා. ගොඩාක් අය කමෙන්ට් කරලා තිබ්බ. ගොඩාක් අය කමෙන්ට් නොකරපු අය ගොඩාක් අය බැලුවා. නමුත් ඒක යාලා වින්දා. මේ මම ඉතින් අර කමෙන්ට් කරන්න නම් කියලා කියන්නෙත් නැහැනේ. නමුත් හදවතින්ම මේ හැමෝම අදහස් ප්‍රකාශ කරලා තිබ්බ. ඉතින් බොහොම ස්තුතියි ඔයාලට. ඉතින් පුදුමයි ඒව බලද්දී ඇත්තටම ආයේ මාර ශක්තියක් එන්නේ. ඇත්තටම මේ මම ගොඩක් විශ්වාස කරන්නේ මේ ඔයාලගේ දෙන සහයෝගයෙන්. ලහිරු නියමයි මචං. හරි මල්ලි ජය වේවා. බුදු සරණයි. දෙවි පිහිටයි. අල්ලා පිහිටයි. කතරගම සුරිඳුන්ගේ පිහිටයි. ඔය ඒ වචන මාර ස්ට්‍රොං. ඒ වචන මාර හයියයි. ඉතින් එහෙමයි අර අපි දැන් ගොඩක් මේ ආගම දහම තුළ දැන් අපි වුණත් දැන් ක්‍රිස්තියානි අපි වුණත් යාඥා කරනවා කියන්නේ වචන. එතකොට බුදු මේ දහමේ පිරිත් කියනවා කියන්නේ වචන. ඒ කියන්නේ වචන හරි ඝනකමයි. ඉතින් ඒ වචන මුදා හරින්න හොඳ චේතනාවෙන් වචන මුදා හරින්න ඒවා හරියනවා. මම හැමතිස්සෙම කියන්නේ බෑ කියලා අතාරින්න එපා. කිසිම දෙයක් මට පුළුවන් ඔයාට පුළුවන් කියලා හිතන්න ඒක පුළුවන්ම තමයි. බෑ කියලා හිතුනොත් බෑම තමයි. හරිද? ඒ කියන්නේ මේ ජීවිතේ අපි උත්සාහ කරලා බලන්න ඕන. ඉතින් ඒකෙදි මම හැමතිස්සෙම එළියට බහිද්දි මම මේක ඉවර කරනවා මට පුළුවන් කියලා යන්නේ. ඉතින් ඒක ඉතින් 100%ක් නෙමෙයි 100,000ක් මම විශ්වාස තියන් යන්නේ. ඉතින් ඇත්තටම සන්තෝසයි. කොච්චක් ඉතින් හරිම සැහැල්ලුවක් දැනුණා ඉතින් ඒ ගමනේදී. ඉතින් ඒක ඇත්තටම මේ ගොඩක් අය අහලා තිබ්බා. ඉතින් කොහොමද ඔය දැනගන්නේ අනම්මනම් කියලා. ඒව ඇත්තටම මේ හැම අවුරුද්දකම ගොඩක් ලානේ ජුනි මාසේ 6 වෙනි මාසේ. ඒ කියන්නේ ওই කතරගම මංගල්ලේට පෙරහැරට කලින් දින 15ක් විතරකට කලින් තමයි ඔය ගේට් එක ඇරෙන්නේ. එතකොට ඔය Facebook post අනම්මනම් යනවා. අනිත් පාර මම මේ හරියටම දින ඇරන දවසේ community post එකක් දාන්නම් මේ කිට්ටු වෙලා දැනගෙන. ඉතින් මේ ඒක මේ ගොඩක් අය ඉතින් ලංකාවේ මෙහෙම දෙයක් තියෙනවා කියලා දැනන් හිටියේ නැහැ. මම නම් ටිකක් පොඩි කාලේ ඉඳන් ටිකක් පොඩි කාලේ කියන්නේ සාමාන්‍ය මේ කාලේදී ඔක මේ අහලා තියෙනවා මෙහෙම යනවා කියලා. ඕක මේ යුද්ධ කාලේ එහෙම ඉතින් ඒත් ගියා ඕක. ඔය සමහර අය කමෙන්ට් කරලා තිබ්බේ. ඉතින් පුදුම ඉතින් ත්‍රාස්‍යජනක අත්දැකීම් වෙන්නේ නැති. ඉතින් දැන් ටික ටික පහසුකම් තියෙනවා. ඉතින් ඒකත් හොඳයි. ඉතින් අපිටත් අර එක දැනගදි මේ ලින්තුනේ ගාව නැවතලා ඉද්දී එතන ડોක්ටර්ත් අපිත් එක්ක පොඩි සාකච්ඡාවක් කරා. මොකද අපි YouTube කරන නිසා පොඩ්ඩක් එයාට කවුරු හරි කියලා ආරංචි කරලා YouTube කරන කීප දෙනෙක් ඉන්නවා කියද්දී ඉතින් අපිව ගෙන්නලා පොඩි මීට් එකක් තිබ්බා මේ ගැන එයාලත් එක්ක පොඩක් ජොයින් වෙන්න කියලා. ඉතින් යන හැම තැනකින්ම අපිට මාර සපෝට් එකක් ලැබුණා. ඉතින් විශේෂයෙන් ආමි නේවි මතක් කරන්න ඕන. ඉතින් එයාලා ඩග් ගාලා අපිත් එක්ක වෙලා කතා කරලා ඉතින් මේ හොඳ සපෝට් එකක් ලැබුණා. අපි සමහරවල් නාද්දි කරද්දි එහෙම පොඩක් ගාඩ් එක දීගෙන හිටියා. මේ සමහර තැන් අපිව ටිකක් ගඟක වුණත් පොඩ්ඩක් කෙරවල වලට එක්කන් ගියා. ඉතින් එහෙම එයාලගේ ආරක්ෂාව ඇතුව මේ ඉතින් උයන කෑම එක වුණත් අපිට ගෙනෙලා දෙනවා. එහෙම අපිත් බෙදා හදාගෙන හිටියා. මේ සමහර අය මම අඳුරන අය හිටියා. පොඩක් හිටියා මේ channel එක බලන අය මග. මේ ඉතින් හරි සන්තෝෂ ගමනක්. හරි වින්දනීය ගමනක්. ඉතින් ඔයාලට බොහොම ස්තුතියි කියනවා. එච්චර ඒකට ඒ පාදයාත්‍රාව වැළඳගත්තට. ඉතින් ගොඩක් අය මාත් එක්ක ගියා වගේ දැනුණ අය ගොඩාක් හිටියා. ඉතින් මේ
mama mata puluang upari mai kianne api da puluang awam apa api da puluang me hema anika me drone ada anna denne me etule me api kawe drone ka tibba me yalwe ge namut me drone tahanan eka nisa ekenne dadi sabaha rakshita wala drone tahanan yala kumana wage eka nisa naththan iting ali hema iting lassanta apita ganna tibba namut iting api damme na iting danna tahananne e wage iting api විනයක් ඇතුව කැලේ අපි ගත කරා. ඉතින් මොනවාද ගොඩක් මේ මොනවාද දෙමළ ජනතාව කැමති සිංහල අපිත් ඒකට සම්බන්ධ වෙනවට. ඉතින් මේක ඇත්තටම විනෝද ගමනක් නෙමෙයි. ට්‍රිප් එකක් නෙමෙයි. මේක ලස්සන සංචාරයක්. මම ගියේ මං භාවනාවක් වගේ මං මේ සංචාරය ඉවර කරේ. ඉතින් කවුරු හරි මේකට සම්බන්ධ වෙනවා නම් මතක තියාගන්න මේ කැලේ ওই ගමනේදී බීලා නටන්න එන්න එපා. ඒ කියන්නේ අරක්කු බෝතලෙ අරගෙන ඇවිල්ලා ජොලි කරන්න මේ ගමනට එන්න එපා. සින්දුවක් කියන මේ කෑ ගහන එක වෙනම දැන් මොකද කොහොමත් මේ මේ නවතින තැන්වල ගිනි මැල ගහලා කෑ ගහලා සින්දු කියලා ඉන්න කියලා කියන්නේ මේ ආ මේකෙන් එහම මොකද මේ එතකොට සත්තු ටිකක් සද්දෙට එනවා අඩුවේ කියලා. එයාලා මේ ගිනි මැල එහෙම නිමෙන්න නිමෙද්දි කෑ ගහනවා ඉක්මනට පත්තු කරගන්න කියලා. මොකද පාන්දර එක පාරක් වරහනේ අපි නැවතිලා ඉද්දී පාන්දර ගිනි මැලවල් නිමිලා ඔන්න ඉතින් අලි වට කරලා තිබ්බා. එතකොට ආයේ කෑ ගහලා අලි වෙඩි දාලා මේව පත්තු කරලා සෙනඟ කෑ ගැහුවා. එතකොට හරි ඉතින් ඔය තියෙනවා මේ එයාලා මේ ඩොලක් කිය අරන් ගිහිල්ලා සින්දු කියනවා. නමුත් ඉතින් රෑ මහන්සි නිසා 10 විතරේදී නිදා ගන්නවා. නමුත් ඒ නවතින තැන්වල එලි වෙනකන් හරි සෙනඟ කෑ ගහ සින්දු කිය ඉන්නට ඒක තමයි සිස්ටම් එක වෙන්න ඕන. පාරේ යද්දී උනත් ඔය කෑ ගහ යන්න ඕන. එතකොට සත්තු ටිකක් මග අරිනවා. ඉතින් ඒක ගැටලුවක් නැහැ කෑ ගහලා සින්දු කියලා සන්තෝෂයෙන් යන්න ඕන ගමන. මේ එහෙම ඉතින් මොනවාද අපි හොඳ අත්දැකීමක් ගත්තා. ඉතින් මම කියන්න ගියේ මේ අර නිකන් අර ට්‍රිප් එකක් යනවා කියලා නිකන් ජොලි කරලා කාලා බීලා නටන්න එන්න එපා. ඉතින් අනික තව එකක් කියන්න තියෙනවා මේ දැන් සමහර මේ කමෙන්ට්ස් වලත් තිබ්බනේ පේ වෙලා මං මුලින් කිව්වේ පේ වෙලා ඒ කියන්නේ එහෙම චාරිත්‍ර කරලා ඒ බැතිමතුන් යනවා. ඉතින් සමහර අය එහෙම පේ වෙලා එහෙම මස් මාළු නොකා ඉඳලා එහෙම යනවා. ඒක යාළගේ ආගමට මේ කරන චාරිත්‍රයක් ඇදහිල්ල ක්‍රමයක්. ඉතින් මම මුලිනුත් කිව්වා මම එහෙම වත් පිළිවත් මුකුත් කරේ නැහැ. මං මේ කියන්නේ මම ඒ දහමේ එමේනේ. ඉතින් නමුත් අපි කැලේ ඇතුලේදී ඇත්තටම අපේ ටීම් එක වගකීමකින් කියන්නේ අඩුම ගානේ කියන්නේ අපිත් ඔය ලෝලු බත් සෝයා මීට් ඔව ඇරෙන්න අපිත් ඔය බිත්තර ගෙඩියක් අත් අපි ගෙනිච්ච නැහැ. මොකද ඒ එයාලගේ යන ගමනේ අපි කිලිටි කරන්න හොඳ නැහැ. අපි ලස්සන්ට යන්න ඕන. මොකද මේ ඒක නිසා අපි මේ කැලේ ඇතුලේදී කිසිම මේ මස් මාළු වලට ඒ වගේ උඹලකටවත් නැද්ද කොහෙද අපේ කැමවල මේ මොනවාද එයාලට ගරුත්වයක් සහ එහෙම යන්න ඕන. නමුත් අර ඊට කලින් සති ගණන්ද මාස ගණන්ද එහෙම දෙයක් මම කරේ නැහැ. කරපු අය ඉන්නවා මේ ගිය ගොඩක් අය එහෙම කරනවා. මේ ඉතින් ඒවා තමන්ට මේ ආවේනික තමන්ගේ ආගම දහම අනුව ඉතින් එයාලා කරන දෙයක්. ඉතින් ඒකේ මන්ට විශ්වාසයක් තිබ්බ මට එහෙම දෙයක් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මං ගමන ඉවර කරනවා කියලා. කොහොම තමයි ඉතින් ලස්සන සංජය ඩාලින් කොහමද ලබන පාරය ඔන්න ඉතින් ගොඩක් අය කියලා තිබ්බ කට්ටියම යන්න කියලා. ඉතින් දුවට ගියද්දි යන් කියලා උඩ පැනගෙන යා මේ ඉතින් මම බෑ කියලා. ඔව් බෑ කියන්න පොඩි හේතුවක් තියෙනවා. ඉතින් මේ නැත්නම් මේ ඇවිදින්න කැමති ඇලට තියෙන ටොයිලට් ප්‍රශ්නේ ඕන තරම් ඇවිදින්නම් කැලේට යන්න බෑලු. වොෂ්රූම් එකක් හදපුවම යනවා යාලේ. මට කියනවා මොබයිල් එකක් අරන් යන්නලු. ඉතින් මේ ඒව ප්‍රශ්න නෙමෙයි ඇත්තටම කැලේදී. ඕක ඉතින් ඒව දේවල් නෙමෙයි. ඉතින් ලස්සන සංචාරයක් සිංහල අයට අඩුයි ගොඩක් ගියා. අපි යන දවසේ ඇතුල් වෙලා තිබෙත් අපේ ටීම් එකයි තව ටීම් එකක් හිටියා. මගදී කීප දෙනෙක් හම්බුණා. මේ ඒ අරෙන් ඉතින් ගොඩාක් හින්දු අය මේ එස්ටිමේට් එක නම් 40,000ක් විතර ඇතුල් වෙලා ඉවර කරයි කියලාලු. මොකද 2022 30,000ක් විතර ගිහිල්ලා තිබ්බලු. 30,000කට පොඩ්ඩක් අඩුවෙන් මෙදා පාර ඊට වඩායි කියලා මං හිතනවා. එන පාර ඊට වඩා වැඩි වෙයි කියලා. මොකද මෙහෙම මේ ගොඩක් අර බ්ලොග් සීරියස් ගිහිල්ලා තිබ්බේ නෑ වැඩි. මොකද ට්‍රැවලර්ස්ලා ඒ දවස්වල ඉතින් හින්දු බැඳිපැඳුම් සෝෂල් මීඩියාත් එක්ක යන්නේ නෑනේ. එයාලා යන්නේ එයාලගේ මේ ඔව් එයාලගේ ආගමික කටයුත්තක් නේ. ඉතින් දැන් නම් ඉතින් එයාලා අතේ ෆෝන් නම් මනම් තියනවා කරනවා. මේ
මොනවාද ඉතින් මෙදා පාර ට්‍රැවලර්ස් ලා කීප දෙනෙක්ම ගිහිල්ලා හිටියා මම පෝස්ට් දකිද්දි හැම දකින්නවා මේ අපේ ට්‍රැවලර්ස් ලා කියන්නේ ඔක්කොම අපේ යාළුව තමයි මේ සමහර අය හම්බෙලා කරලා නැති වුණාට මේ අර කියන්නේ කතාවකට කියන්නේ උන් ඔක්කොම එකයි මල්ලේ උන් ඔක්කොම යාළුව මල්ලේ කියන්නේ ඒ වගේ තමයි ඒ සෙට් එකත් එහෙම තමයි එකට සෙට් වෙලා දෙනවා වැඩේ ඈ ඉතින් ට්‍රැවලර්ස් ලා යාළුව ඉතින් අපිට මේ හොඳයි ඉතින් ඇත්තටම මම දවස් පහක් විතර හිටියේ නෑනේ. ආ දවස් පහක් විතර හිටියේ නෑ. ඒක ඉතින් ලස්සන සංචාරයක් කරා. හොඳ විශ්වයකින් ගියා. ඒ විශ්වයකින්ම ගෙදර ආවා. ගෙදර ඇවිල්ලත් ඉතින් මට අර අපි හැටි ඉතින් ගියා ගමන් දෙක තුනක්. ට්‍රාන්ස්පෝර්ට් සර්විස් දෙන්න උනා. ඉතින් නෑ. ඉතින් එහෙම තමයි. ඒක නැත්තම් මම එන්නෙත් නෑ. ඉතින් තව දවස් දෙකක් ඉන්න. අපි මේ වෙලාවට කතරගම ගිහිල්ලා දවස් දෙකක් ඉමු. ඒ කියන්නේ මැණික් ගඟ පූජා නගරය සෙල්ල කතරගම ගිහිල්ලා අස්සනයි ගිහිල්ලා මේ කියන්නේ කතරගම ඕනලා අපිට යන්න පුළුවන්නේ අර අර ගමන යන්න බැරි නිසානේ කතරගම මේ ඉන්න ඕන දවස් අද්දයක් ගිහිල්ලා නිදහසේ ඉන්න තැන් ඉතින් ඔය හොඳ තැනක් බලලා අල්ලගෙන එහෙම කරහැගේ ඉතින් හොඳයි තව අපේ සංචාරය ඉස්සරහට තියෙනවා ඉතින් මෙයාවයි දුවවයි පොඩ්ඩක් අරන් යන්න අමාරු ඉතින් ස්කෝලේ යනම් මනම් ඒ වෙනසයි ඉතින් නිමාඩුවක් හැමුණ හැටි මේ දෙන්නත් එක්කන් යන්නේ සමහරట్లాට අර නිමාඩු දවස්වලත් ක්ලාසස් දානවා ඉතින් බලමු මොහොම තව ටිකක් ගියන්කෝ ඊට පස්සේ දැන් මම ෆුල් ටයිම් ම පැන්නා වගේ මේකට මේ දෙන්නවත් ඇදලා ගන්න තව ටික දවසකින් ආ වලත් එක්ක ඉතින් ආදරෙන් ඉන්න ආසයි ඉතින් පුළුවන් තරම් ලංකාව පුරා ඉතින් තව යන්න පුළුවන් රටවල් වලට ඉක්මනට යන්න බලාපොරොත්තුව තියෙනවා ඉතින් ඒක මගේ ලොකු විශ්යකක් රයිට් ඉතින් කතා කරා ටිකක් ඉතින් අර සංචාරී ඉවුරුනේ හැටි මම බස් එකේ නැගලා ආපු නිසා මේ ටිකක් කතා කරේ මේ ඉතින් හැමෝටම ජය වෙන්න කියනවා අපි ලංකාව එකමුතුව මේ ජාති කුල මාගම් ભેද නැතුව එකට ඉමු එතකොට ලංකාව ලස්සන වෙයි ලස්සනට මල් පිපෙයි මේ රට ලස්සන වෙයි ඉතින් ඒක හැංගීමකින් කියන්නේ එහෙනම් හැමෝටම ජය වේවා ට්‍රැවල් විත් ලයිෆ්